Hello, welcome to my channel. ඉතින් මම අද ආවේ තවත් රෙඩින් බ්ලොග් එකක් අරගෙන. අද අඟහරුවාදා. ඊයේ one sitting එකෙන් මම බුක් එකක් ඉවර කරා පෝලෝ කොයලෝගේ The Spy, a novel about මාතා හරි. ඉතින් මේක true story එකක් පදනම් කරගෙන ලියපු බුක් එකක්. පෝලෝ කොයලෝ කියනවා මේකේ ඩයලොග්ස් එයා හිතලා ලිව්වේ, අනිත් ඒවා ගොඩක් වෙලාවට එයා රිසර්ච් කරලා ගත්තු දේවල් වලින් තමයි ලිව්වේ කියලා. එතකොට මාතා හරි කියන්නේ හරිම ප්‍රසිද්ධ කැරක්ටර් එකක්. වර්ල්ඩ් වෝ කාලේ හිටපු මෙයා නෙදර්ලන්ඩ් ඩච් කෙනෙක්, ඩච් පුරවැසියෙක්. එතකොට මෙයා ලස්සනයි. එතකොට මෙයා පොඩි කාලේ අවුරුදු 18න් 19න් විතර මැරි කරනවා. යටට අවුරුදු 20 ගාණක් වැඩිමල් සෝල්ජර් කෙනෙක්ව මැරි කරලා එයා යනවා යත් එක. ඒ වුණාට මේ සෝල්ජර් හරිම අබියුසිව්. ඒ වගේම එයාට හැමතැනම වෙන වුමන්ලා ඉන්නවා. ඉතින් ඒ වගේ මෙයා හරියට දුක් විඳිනවා. ළමනුත් හම්බෙනවා. කොහොම හරි පස්සේ මෙයා එතනින් ගැලවිලා යනවා. ආයෙ මෙයා මැරි කරන්නේ නැහැ. මෙයා ෆ්‍රාන්ස් වලට පැනලා යනවා. ෆ්‍රාන්ස් වලට ගියාට පස්සේ මෙයා ඩාන්ස් කරන්න පුළුවන් කෙනෙක්, ලස්සන ඩාන්ස් කරන්න පුළුවන් කෙනෙක්. ඒ වගේම මෙයා ලස්සනයි. ඉතින් මෙයා ස්ටේජ් ඩාන්ස් කරන්න පුරුදු වෙනවා. හැබැයි මෙයා හරිම එක්සොටික් ඩාන්ස් කෙනෙක්, එරොටික් ඩාන්ස් කෙනෙක්. කියන්නේ මෙයා නියුඩ් සීන්ස් වෙනකම් යනවා. එතකොට නේකඩ් සීන්ස් වෙනකම් යනවා. ඒක පටන් ගන්න පස්සේ ඉතින් මෙයා හරිම ප්‍රසිද්ධ වෙනවා. මෙයා දෙම්ලිචු දෙනෙක් ඇවිල්ලා මෙතන වීදුරේ ඩාංගලද වගේ හාට් එකක් නතර. කොහොම හරි මෙයා මේක නිසා ගොඩක් ප්‍රසිද්ධ වෙනවා. ප්‍රසිද්ධ වෙලා මෙයාට ගොඩක් කනෙක්ෂන්ස් හැදෙනවා. මොකද මෙයා එක පැත්තකින් ප්‍රොස්ටිටියුට් කෙනෙක් විදිහටත් ඉන්නවා. මොකද මෙයාට අර එයාගේ හස්බන්ඩ් ඇබියුස් කරපු නිසා, හස්බන්ඩ් එයාව රේප් කරපු නිසා, කියන්නේ මෙයාව පොඩි කාලෙදිම මෙයාගේ ප්‍රින්සිපල් රේප් කරනවා. ඊට පස්සේ එයාගේ හස්බන්ඩ් ඒක දැනගත්ත පස්සේ එයා නිකන් ඒ සිනාරියෝ එකම හැමතිස්සෙම රීක්‍රියේට් කරලා මෙයාව හැමතිස්සෙම රේප් කරනවා. ඒක නිසා මෙයාට සෙක්ස් කියන දේ මෙයා කම්බයින් කරන්නේ සතුට එක්ක නෙමෙයි. ඉතින් කොහොම හරි මෙයා ප්‍රොස්ටිටියුට් කෙනෙක් එක පැත්තකින් ගත්තාම, හැබැයි මෙයා ඉන්ඩිපෙන්ඩන්ට් වුමන් කෙනෙක්, තනියම සල්ලි හම්බ කරන. එයාට හොඳට කනෙක්ෂන්ස් තියෙනවා මෙයා ස්ටේජ් ඩාන්සින් කරන නිසා. ඉතින් කොහොම හරි මෙයාව එකගෙන යනවා ජර්මනියට. කෙනෙක් ඇවිල්ලා ලොකු ගාණක් දීලා එහේ ස්ටේජ් ඩාන්සින් කරන්න කියලා. එතකොට මෙයා එතකොට ටිකක් වයසයි, මෙහි තියෙන ප්‍රසිද්ධියත් අඩු වෙලා නිසා මෙයා යනවා. හැබැයි මෙයා දන්නේ නැහැ මෙයාව ස්පයි කෙනෙක් විදිහට එකතු කරගන්න තමයි මෙයාව එක්ක යන්නේ කියලා. කොහොම හරි එහෙ ගිහිල්ලා වැඩි දවසක් යන්නේ නැහැ. සතියක් කියන්නේ වගේ යනකොට එහෙ ජර්මන් යුද්ධය නිසා එයාව එක්කගෙන ගිය කෙනා මැරෙනවා. මෙයාව කොහොම හරි මැරෙන්න කලින් මේ මිනිස්සු මට ආදරේ නිසා මෙයාව ආයෙමත් ෆ්‍රාන්ස් කියන්නේ ආරක්ෂිත තැනකට යවනවා. ඉතින් කොහොම හරි මේ කතාව පටන් ගන්නකොට ප්‍රෝලෝග් එකේ තියෙන්නේ මෙයාගේ එක්සිකියුෂන් සීන් එක. එතකොට මෙයාට සෝල්ජර්ස්ලා වෙඩි තියලා මරනවා. කියන්නේ එක්සිකියුෂන් එකක් තනිකරම යන්නේ. මෙයා මැරෙන්න කලින් ලස්සනට ඇඳලා හැට් එකකුත් දාගෙන, හීල්ස් දාගෙන එහෙම ගිහිල්ලා ඊස්සේ බ්ලයින්ඩ් ෆෝල් කරන්න හදනකොට බ්ලයින්ඩ් ෆෝල් කරන්නේ නැතුව පොඩ්ඩක්වත් බය පෙන්නන්නේ නැතුව තමයි මෙයා මැරෙන්නේ. ඉතින් ඒක දැකලා සෝල්ජර් කෙනෙක් සිහි නැතුව වැටෙනවත් එක්ක
ඉතින් කොහොමහරි ඒක ගැන තමයි තියෙන්නේ මේකෙන් කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් වුමන් කෙනෙක්ව ස්පයි කෙනෙක් විදිහට බොරුවට ෆෝල්සිෆයි කරලා ෆ්‍රාන්ස් ආණ්ඩුව බේරෙන්න ඕන නිසා මෙයාව ස්කේප් ගෝට් කෙනෙක් කරලා මෙයාගේ ජීවිතේ නැති කරපු විදිහ. එතකොට මෙයා අවුරුදු 41 දී තමා එක්සිකියුෂන් එකට මුහුණ දෙන්නේ. ඉතින් මේක ඉතින් ඇත්ත කතාවක් නිසා කියවගෙන යන්න පුළුවන් කොහොම හරි. මේකේ මාතහාරියගේ පර්ස්පෙක්ටිව් එකෙන් තියෙනවා. ඊට පස්සේ එයාගේ ලෝයර් මෙයාට ආදරය කරපු කෙනෙක්. එතකොට ඒ ලෝයර්ගේ පර්ස්පෙක්ටිව් එකෙන් තියෙනවා. ඉස්සෙල්ලාම ප්‍රොලොග් එකේ එක්සිකියුෂන් සීන් එක. ඊට පස්සේ ෆස්ට් පාර්ට් එකේ තියෙන මෙයාගේ ෆස්ට් මැරේජ් එක ගැන. ඊට පස්සේ මෙයා ලෝයර්ට ලියන ලෙටර්ස් ගැන, කියන්නේ එයාගේ මතකය ආවර්ජනය කරන ඒවා ගැන. ඊට පස්සේ ලෝයර් ලියන ලෙටර්ස් ගැන. ඊට පස්සේ එපිලෝග් එකේදී මතක නැහැ එපිලෝග් එකේ මොකක්ද තියෙන්නේ. එපිලෝග් එක්සිකියුෂන් එකෙන් පස්සේ වෙච්ච දේවල් ගැන තියෙන්නේ. කොහොම හරි ඉතින් ඒ වෙන තමයි බුක් එකේ තියෙන්නේ. So I enjoyed it and recommend it for everyone. එහෙනම් බලමු ඊළඟට මම මොන බුක් එක කියවයිද කියලා. ආයෙ හම්බෙන්නම්. මට සතුටුදායක ටිකක් කියන්න තියෙන එක තමයි මම ආසම ඕති කෙනෙක්ගේ බුක් එකක් මට හම්බුණා. මම හිතුවේ නෑ කවදාවත් ඒක ලංකාවේ හම්බෙයි කියලා. මොකද මෙච්චර අවුරුදු ගානකට එයාගේ බුක් එකක් මම දැක්කේ නෑ. ඉතින් මට සෙකන්ඩ් හෑන්ඩ් බුක් ෂොප් එකකින් මම දැක්කා. ටෙස්සඩයාගේ බුක් එකක් තියෙනවා. ටෙස්සඩයා කියන්නේ හිස්ටොරිකල් රොමෑන්සස් ලියන ඕත කෙනෙක්. එයාගේ බුක්ස් හරිම ෆනි, හරිම රොමැන්ටික්, හරිම ලස්සනයි. ජුලියා ක්වින්ගේ බුක්ස් මම කියවලා නැහැ. මට කියවන අදහසකුත් නැහැ. මට හිතෙනවා මම එයාගේ එකෙන් හදපු වීඩියෝස් දැකලා තියෙන නිසා එයාගේ වට වඩා ටෙස්සඩ් එයාගේ ලස්සනයි කියලා. එතකොට මේක ටෙස්සඩ් එයාගේ Do You Want to Start a Scandal? ඒක ලස්සන ඇති කියලා පාකින් වෙනවා මේක. මම බේබි පින්ක් කවර්. දැහැන විතර අවුවැඩින් හරියට පේන්නේ නැහැ. ඉතින් ඒ හරියට එයාගේ තව එකක් මට හම්බුණා. ඒ වෝල්ටගේ කාලයක් මට හම්බෙයි කියලා හිතුනේ නෑ. ඒකත් සෙකන්ඩ් හෑන්ඩ් බුක් ෂොප් එකකින් තමයි හම්බුනේ. ඒක ඕඩර් කරලා තමයි ආන්නේ. ආවහම මම පේනවා. ඒක ගිය අවුරුද්දේ මම ආසම බුක් එකක් ලියපු ඕතර කෙනෙක්. බුක් එක බලන්න. ඒක හම්බුණා. එහෙනම් තව අප්ඩේට් එකකින් හම්බෙන්න. බයි. Welcome back. ඉතින් මම ආවේ ඊළඟ රීඩර් එක ගැන කතා කරන්න. ඒක තමයි I want to die but I want to eat tteokbokki. Conversations with my psychiatrist by Baek Se-hee. එතකොට මේක කොරියන් බුක් එකක්. ට්‍රාන්ස්ලේට් කරපු බුක් එකක්. මේක ඉතින් ඇත්තටම තියෙන්නේ නමේ තියෙන දෙයම තමයි මේකේ මේ ඕතගේ ඇත්ත කතාවක්. එතකොට මේ ඕත එයාගේ සයිකියාට්‍රිස්ට් එක්ක කරපු කන්වර්සේෂන්ස් ටික තමයි මේ බුක් එකේ තියෙන්නේ. එතකොට මෙයා ડિප්‍රෙෂන් හැදලා හිටපු කෙනෙක්. එතකොට ඊට අමතරව තව එක දේවල් තියෙනවා. සද්ද ඇහෙනවා නම් සෝරි. මේ පැත්තේ සද්දයක් ඇහෙන්නේ නැති වෙලාවක් හොයගන්න ටිකක් අමාරුයි. ඉතින් ඒක තමයි මේකේ තියෙන්නේ. කොහොම හරි මේකේ තියෙන part memoir, part self help. This is a book to keep close and to reach for in times of darkness. ඉතින් වට එච්චරම මේක wow එකක් නැහැ. ඒ වුණාට ඉතින් මේක ඇත්ත ස්ටෝරි එකක් නිසා මම ඒක ගැන වැඩි කියන්න යන්නෙත් නැහැ. හරි එහෙනම් මම හිතන්නේ මේක තමයි මගේ last update එක මේ vlog එකේ. දෙකම නිකන් අමුතු කතා හරි කමන්නේ. මගේ mood එකත් එක්කනේ ඉතින් මම පොත් කියවන්නේ. කොහොම හරි එහෙනම් next week එකේ හම්බෙමු. එහෙනම් next week එකේ මම ඉවර කරන්න හිතාගෙන ඉන්නේ. ඉන්න පෙන්න. Next week එකේ මම ඉවර කරන්න හිතාගෙන ඉන්නේ A Day of Fallen Night by Samantha
ෂැනන්. එතකොට මම මේක චුට්ටක් ස්ටාර්ට් කරා pages 52ක් කියවලා තියෙන්නේ. මේක The Priory of Orange Tree එකේ pre-call එක. මේක තියෙන්නේ මම හිතන්නේ අවුරුදු 500ක් වගේ කලින් අර Priory of the Orange Tree එකේ තිබ්බ සිටුේෂන් එකට කලින් ඒකට බලපාපු මග තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ මේන් පර්ස්පෙක්ටිව්ස් 4ක් තියෙනවා. හතරම ගර්ල්ස්ලා. එතකොට ඒගොල්ලන්ගේ පැති වලින් තමයි මේ කතාව යන්නේ. එක්කෙනෙක් queen කෙනෙක්, අනිත් එක්කෙනා princess කෙනෙක්, තව එක්කෙනෙක් මොකද්ද මන්ද apprentice කෙනෙක්, කියන්නේ temple එකේ apprentice කෙනෙක්. අනිත් එක්කෙනා මොකද්ද කියලා මට මතක නැහැ. අනිත් එක්කෙනා තමයි priory එකේ priest sister කෙනෙක්. ඒ කියන්නේ මේකේ priory කියලා වෙනම තියෙනවා. කාලට එකක් නෙවෙයි කාලට එකක් වගේ දෙයක්. හරි ඉතින් මේක ගැන වැඩි විස්තර මම next week එකෙන් කියන්නම්. එහෙනම් next week එකේ හමු වෙමු. bye. In the midnight glow where the stars align, we lose ourselves in the rhythm divine. Underneath the sky painted with dreams, we're chasing the echoes of silent screams, caught in the spell of the cosmic night.